මේ මොන මොකද්ද ඔයාලගේ තියෙන මෙව එකේනු? දැන් ඔයාලා අහපල් අපි එන්නේ මෙව් එකෙන්. අපි යාත්‍රා සංගීත කණ්ඩායම. ඈ? යාත්‍රා ඈ සංගීත කණ්ඩායම. ඉතින් එහෙනම් මෙහෙ ඉන්න මිනිස්සු ඕන තරම් එහෙම මෙව්ව එහෙම ගිහින් දෙමුද? ඔව් අපි දෙන්න තමයි යන්නේ. නෑ නෑ එහෙම ඉන්න තියෙන එහෙම ගිහින් දෙමුද? එහෙට අපි මාත් එන්නම් ඔයාලත් එක්ක යන්න. ඊට පස්සේ අපි දෙමු. ඈ? ඊට පස්සේ දෙමු ඒක දැන්. නෑ ඔයාලා කරන්නේ ඉතින් මේ සමාජ සත්කාරයක් නෙමෙයිනේ. එහෙනම් මොකද කරන්නේ? මොකද? එහෙනම් මං කියන්නේ ඒක තමයි මෙහෙ ඉන්න ඕන තරම් අසරණ මිනිස්සු. එහෙනම් ගිහිල්ලා දෙමු මාත් එනවා යන්න. ඒ කට්ටියට දෙමු දැන් මේ බාරගත්තු ටික දෙන්න බෑ. ආ ඔයාලා බාර අරන් දෙන. ඒ රජයෙන් බාර දීලා දෙනවා ඔයාලට දැන්. ඈ රජයෙන් බාර දීලා දෙන. රජෙන් බාර දීලා නෑ රජේ කතාවක්. පුතේ බොරු කියන්න එපා. හරිද බොරු කියන්න එපා. අසරණ මිනිස්සු ඕම මෙහෙ ඉන්න ඕන තරම්. මෙහෙ මාත් එක්ක වරෙන් මං පෙන්නන්නම් ගිහිල්ලා ගම් ගියපු මිනිස්සු, ගෙවල් ගියපු මිනිස්සු ඉන්නවා. ආන් ඒ මිනිස්සුන්ට දීපල්ලා පුළුවන් නම්. ඔය අනුන් කියපු කුණු හarp වලට නෙමෙයි. මාත් එක්ක මං පෙන්නන්නම් මම. ඒ මිනිස්සුන්ට දීපන්. මං එන්නම් ඔය වෑන් එක නගලා යමන් යන්න මාත් එක්ක. ඕන තරම් ඉන්න මිනිස්සු. අපි දවසක එන්නම්. ඔයාලා ඈ? අපි දවසක එන්නම්. ඇහුන්නේ? වෙන දවසක එන්නම්. ඇහුන්නේ? වෙන දවසක එන්නම්. ඔව් ඉතින් ඔයාලා නිකන් බොරු ජෝගි රඟපාන කට්ටියනේ. හරිද? බොරු ජෝගි රඟපාන කට්ටියනේ. ඔයාලා අර මේ මීඩියා වලින් Facebook වලින් බොරු රඟපාන කට්ටියනේ නේද? ඔව්. යමන් යන්න මාත් එක්ක ඕන තරම් මිනිස්සු ඉන්නවා. දැන් මාත් එක්ක යමන් මං එන්නම් උඹත් එක්ක මේ වෑන් එක නැගලා මං පෙන්නන්න මිනිස්සු අසරණ වෙච්ච මිනිස්සු මේ ගමේ. යමන් යන්න මං එන්නද? දැන් එව්වට කැමති නෑ නේද? දැන් එන්න එපා අපි වෙලාව ගිහලා මේ මම අහලා. ඔයාලගේ මේ ඔය හුත්තලම් පනලා ගුඩි කනද මගෙන්. හරිද? මාමා. අසරණ මිනිස්සුන්ට දෙනවනේ යමන් මාත් එක්ක කියලා මං කිව්වේ ඒකනේ. යමන් යන්න මාත් එක්ක. ඕන තරම් අසරණ මිනිස්සු ඉන්නවා මේකේ. අපේ වැඩේ කරගන්න මම පැත්තකට වෙන්නකෝ. බලයන් යන්න හැමෙන්නේ නැතුව. බොරු ජෝගි දැන් උඹලා මේ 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 උඹලා මේ ෆෝන් මීඩියා වලින් මෙව මේ රඟපානේ උන්නේ. දැන් උඹ වීඩියෝ කරගන්නේ මාව. මා වීඩියෝ කරන්න මට කරයි. උඹ වීඩියෝ කරයි එච්චරයි. හැබැයි යමක් කරන යමක් මාත් එක්ක කරන මං කරන දෙන්නම්. බොරු ජෝගි දාන්න එපා බං. මේ මාමා මෙහෙද? මේ මාමා මෙහෙද? සම්පතයා. ඈ? නෑ නෑ. මෙයාලා මේ අසරණ අයට බිහිර වෙන්නේ. මං කිව්වේ ඒක තමයි. යමන්ලා අපි අසරණ මිනිස්සු ඉන්නවා තතුම. යමන්ලා අපි බිහිර වෙන්න දෙන්නම්. කියපන්. ඈ? නෑ නෑ එහෙම නෙවෙයි. මෙයාලා මේ බොරු ජෝගියක් මේ රඟපාන්නේ අර මීඩියා එකකින්. මෙයාලා YouTube ඒ චැනල් එකක් මේ කරන්නේ මෙයාලා. ඒක තමයි YouTube channel එක කරන්නේ. ඈ මූ හරියට හිනා වෙනවා අකමැත්තෙන්. උඹලා උඹට ඕන අසරණ මිනිස්සු මං පෙන්නන්න මේ ගමේ අසරණ ඉන්න මිනිස්සු මු ආයි මූත් වෙනවා. මූත් ඕන්න පෙන්නන්න ගිහිල්ලා. එනවා දැන්. බොරුවට මේ ජෝගි දාන ගහන්න උඹලා. දෙන්න නම් පුළුවන් දෙනවා නම්. ලොක්කා. ලොක්කා අඩියක් ගාලින් නේද? ගලක් කට කෙලින්ද බං? එහෙම වුණොත් අපි බලාගමු.